කවුරු මොනවා කිව්වත් මම හොඳ ළමයෙක්. වත්තට යන්නම් මලක් කඩන්නම් අම්මට දෙන්නම් දීලා වඳින්නම් පොත් ටික ගන්නම් පාසල් යන්නම්. කවුරු මොනවා කිව්වත් මම හොඳ ළමයෙක්. ඒ වත්තට යන්නම් මලක් කඩන්නම් අම්මට දෙන්නම් දීලා වඳින්නම් පොත් ටික ගන්නම් පාසල් යන්නම්. කවුරු මොනවා කිව්වත් මම හොඳ ළමයෙක්. ඒ මම හොඳ ළමයෙක්. ඒ නරක ළමයෙක් නේ. මේ උදේ පාන්දර 6ට නැගිටින්නේ. නාලා කරලා ඊට පස්සේ වැඩට යන්නේ. බස් එකේ යනකොට කෙල්ලෙක් හිටියත් මට වැඩක් නෑ. හොඳයි ඉතුරු නොදී යද්දි රණ්ඩු කරන්නේ. මගේ කෙල්ලට මම ගොඩාක් ආදරේ. එයා නැතුව බෑ. එයා මගේ ජීවිතේ. වහින වෙලාවට මම නම් අර නිල් ෆිල්ම් බලන්නේ. ඉන්ටර්නෙට් නෑ, FB account එකකුත් නෑ. කැස්ස වැඩි වුණාට මම නම් කොෆ් සිරප් බොන්නේ නෑ. ඇඟේ අමාරුව තිබුණොත් උත් මසාජ් වලට යන්නේ නෑ. පාට පිරුණු ලෝකයක්, අමුතුම ආලෝකයක්. මේ ලෝකේ ජරා වැඩ කරන්න ඕනේද? රැප් සින්දු අහන්න ඕනේද? ඇලි ටෝක් කරන්න ඕනේද? අම්මට හුඩු අර බඩුව බලපන්. ආ කොහමද? වත්තට යන්නම් මලක් කඩන්නම් අම්මට දෙන්නම් දීලා වඳින්නම් පොත් ටික ගන්නම් පාසල් යන්නම්. කවුරු මොනවා කිව්වත් මම හොඳ ළමයෙක්. ඒ වත්තට යන්නම් මලක් කඩන්නම් අම්මට දෙන්නම් දීලා වඳින්නම් පොත් ටික ගන්නම් පාසල් යන්නම්. කවුරු මොනවා කිව්වත් මම හොඳ ළමයෙක්. ඒ පාතල් එකේ පාගල් එකේ වලියක් තිබ්බොත් මම නෑ ලෙඩේ. කෙල්ලෝ නම්බර් සිල්ලුවට නම්බර් එකක් නෑ. ෆෝන් එකක් නෑ රීලෝඩ් ඕන වෙන්නේ නෑ. මස් කටු අරගෙන තාප්ප පැනලා ස්කූබි අනේ බෑ. ඌට තට්ටුවේ මරියාගේ අක්කට ඇස් ගහන්නේ නෑ. මට කෙල්ලෝ නැති වුණාට මම නෑ දුකේ. අම්මා මට කියන්නේ සුදු පුතේ. කොච්චර මොනවා කිව්වත් මම මෙහෙමයි ඉන්නේ. කන්නේ බොන්නේ යාළුවෝ ගොඩක් මට ඉන්නේ. අඳින්නේ පළඳින්නේ කෙල්ලෝ මාව දන්නේ. සුදු ඇඳුම් අඳින මම හොඳ ළමයෙක් නේ. රැ තිස්සේ ගමන් යන්නේ එළි වෙනකන් නිදි මරන්නේ. අරක්කු සිගරට් මම නම් බොන්නේ. පද ගලපලා මම සින්දු කියන්නම්. ඇත්ත කියන කොල්ලෝ අතර නම්බර් 1 වෙන්නම්. බෝතල් පාටි මල් පැණි ආදී කිසිම දෙයක් පාවිච්චි නෑ බොරු පානි. මම හොඳ ළමයෙක් සිල්වත් කොල්ලෙක්. කවුද බොයි වගේ හොඳ සාධාරණ මිනිහෙක්. මම හොඳයි ගඳ වැඩ ළඟ නෑ. කෙල්ලන් ඉස්සර බොරු සෝබන නෑ. එක වසරේ ඉඳන් පන්තියේ එක අම්මිගේ හුරතල් පුංචි පුතා මම. වත්තට යන්නම් මලක් කඩන්නම් අම්මට දෙන්නම් දීලා වඳින්නම් පොත් ටික ගන්නම් පාසල් යන්නම්. කවුරු මොනවා කිව්වත් මම හොඳ ළමයෙක්. ඒ වත්තට යන්නම් මලක් කඩන්නම් අම්මට දෙන්නම් දීලා වඳින්නම් පොත් ටික ගන්නම් පාසල් යන්නම්. කවුරු මොනවා කිව්වත් මම හොඳ ළමයෙක්. ඒ මම හොඳ ළමයෙක්. මම හොඳ ළමයෙක්. මම හොඳ ළමයෙක්. මම හොඳ ළමයෙක්. Yeah, man. You know how we do it. Yeah, alright, yeah. Young Clips. We the best, man. We the bestest. හොඳ ළමයි අපි හොඳ ළමයි. DJ Static. Naughty Ghost. අපි.